හායි ඔයාලත් බලනවා ඇති මෙච්චර ඉක්මනට කොහොමද iPhone එකක් දෙන්නේ කියලා නේද? මං පෝස්ට් එකක් දැම්ම iPhone එකක් දෙනවා නම් කමෙන්ට් කරන්න, ලයික් කරලා තියාගන්න අපේ පේජ් එක කියලා. අපි ඉතින් iPhone එකක් දෙනවා කියන්නේ බොරුවට නෙමෙයි, ඇත්තටම දෙනවා ඔයගොල්ලන්ට. ඉතින් ඒ කොහොමද කියලා මම දැන් කියන්නම්. ෆ්‍රෙෂ් ෆැෂන් ස්ටෝර් කියලා අපේ අලුත් බ්‍රෑන්ඩ් එක, ඒක මට ප්‍රොමෝට් කරගන්න ඕනේ. ඔයාලගේ හෙල්ප් එක ඒකට ඕනේ. ඉතින් ඒකත් එක්ක මම ඔයාලට iPhone එකක් දෙනවා. ඔයාලා ලයික් කරලා කමෙන්ට් කරලා අපේ පේජ් එක ෂෙයා කරන කට්ටියගෙන් එක්කෙනෙක්ට තෝරලා iPhone එකක් දෙනවා. ඉතින් ඒක දිගටම වෙන දෙයක්. ඒක අද දීලා හෙට ඔයාලට එහෙම නෙමෙයි. සමහරට හැම සතියෙම එකක් වෙන්න පුළුවන්, හැම මාසෙටම එකක් වෙන්න පුළුවන්. ඒක අපේ වැඩේ යන විදිහත් එක්ක තමයි ඒක තීරණය වෙන්නේ. ඉතින් ඒක එහෙම තීරණය වෙන්නේ. හැබැයි ඉතින් අපිට ඒ iPhone එක දෙන්නේ අපි මේ ෆ්‍රෙෂ් ෆැෂන් ස්ටෝර් එකෙන් ගන්න ප්‍රොෆිට් එකකින් නෙමෙයි ඇත්තටම. අපිට වෙන තව බිස්නස් තියෙනවා. ඉතින් ඒ බිස්නස් වලින් එන ප්‍රොෆිට් එකෙන් තමයි ඔයගොල්ලන්ට ඒ වගේ චාන්ස් එකක් හම්බෙන්නේ. ඉතින් මට ඕනේ මේ බ්‍රෑන්ඩ් එක ප්‍රොමෝට් කරගන්න. ඒක ඔයාලට ඒකේ ඔයාලා ඒ කරලා දෙන දේට ඔයාලට ලැබෙන තෑග්ගක් විදියට තමයි iPhone එක හම්බෙන්නේ. ඉතින් ඉක්මනටම මම මේ කවුද වින් කරන්නේ කියලා කියනවා. මේ දැනට මං දාපු පෝස්ට් එකට 33ක් කමෙන්ට්ස් තියෙනවා. ඒ කමෙන්ට් ඩන් කියලා දාපු කමෙන්ට් අතරින් එක්කෙනෙක්ව තමයි තෝරගන්නේ. ඉතින් ඔයාලත් දැම්මම ඒ පෝස්ට් එකට ඔයාලා අපේ පේජ් එක ෆලෝ කරලා ඒ පෝස්ට් එක ලයික් කරලා ඩන් කියලා කමෙන්ට් එකක් දාන්න. මේ වීඩියෝ එකටත් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. Thank you.